හොඳයි අපි බොහොම ආදරයෙන් පිළිගන්නවා ගෞරවයෙන් මැදිරියට ආරාධනා කරා ශ්‍රී ලංකා සංචාරක අමාත්‍යාංශය සහ සංචාරක ප්‍රවර්ධන කාර්යාංශයේ හිටපු ආයුර්වේද උපදේශක කොළඹ තිඹිරිගස්සෑය ප්‍රාදේශීය ලේකම් කොට්ටාශයේ ආයුර්වේද සංරක්ෂණ සභාවේ සභාපති ආයුර්වේද ප්‍රජනන වෛද්‍ය ප්‍රතිකාර සේවයේ කීර්තිමත් නුගේගොඩ අබේවර්ධන ආයුර්වේද ඖෂධාලයේ අධිපති වෛද්‍ය රංජිත් අබේවර්ධන අපේ වෛද්‍යතුමාට ආයුබෝවන් සුබෝදෑසන. ආයුබෝවන්. හොඳයි අපි මතක් කරනවා මැදිරියේ දුරකථන අංකය ඔබට පුළුවන් ඔබට තියෙන රෝගී තත්ත්වයන් වෙනුවෙන් වෛද්‍යතුමාගෙන් සජීවීව යම් අදහසක් යම් උපදෙසක් ලබා ගන්න කතා කරන්න 070 695 695 070 695 695 ඔබ ඔය තිරේ දකින දුරකථන අංකයට දුරකථන ඇමතුමක් ලබා දෙන්න. උදේ 9:00 වෙනකන් කාලය තුල අපි මේ සාකච්ඡාව ඇතුළතදී අපි ඔබටත් වැඩි ඉඩ කඩක් ලබා දෙනවා. මොකද ඔබේ ගැටලු වලටත් ප්‍රතිචාර සහ ඔබේ ගැටලු වලටත් උපදෙස් ලබා දීම අපි මූලිකව අපේ කාරණයක් කරගෙන ඉන්න හින්දා. හොඳයි එන්ඩෝමෙට්‍රියෝසිස් දැන් වෛද්‍යතුමනි අපි සති දෙකක් මේ පිළිබඳ කතා බහ කරන්න ආරම්භ කළා. ඉතාමත් හොඳින් මේ රෝගී තත්ත්වය පිළිබඳ වෛද්‍යතුමා මේ රෝග තත්ත්වය පිළිබඳ වෛද්‍යතුමා පැහැදිලි කරා. ඒ වගේම මේ රෝගය තියෙන ලක්ෂණ සහ මේක කෙනෙක්ට හටගන්නේ ඇයි, ඒ හට ගැනීමෙන් පස්සේ මේකට තියෙන ප්‍රතිකාර මොනවාද, ශල්‍ය කර්මය කියන්නේ මේකට විසඳුමක්ද, මේ ආකාරයේ බොහෝ දේවල් අපි මේ රෝගය සම්බන්ධයෙන් කතා බහ කරා. අදත් අපිට තියෙනවා යම් යම් කාරණා ටිකක් මේ රෝගය සම්බන්ධයෙන් දැනගන්න. විශේෂයෙන්ම වෛද්‍යතුමනි මේ රෝගය පිළිබඳ කතා කරනකොට වෛද්‍යතුමා කිව්ව ප්‍රධානම ලක්ෂණ වලින් එකක් තමයි වේදනාව කියන කාරණාව. එතකොට ගොඩක් වෙලාවට ආර්ථවය සිදුවන අවස්ථාවලදී හරි මෙහිම වේදනාවක් දැනනකොට ගොඩාක් වෙලාවට අපි බොහෝ අය පුරුදු වෙලා ඉන්නේ වේදනා නාශකයක් මගින් මේ தත්ත්වය සමනය කරගන්න. ඇත්තටම එහෙම හිතලා වේදනා නාශකයක් නැත්නම් වෙනත් ඖෂධ භාවිතා කරන එක කොයිතරම් දුරට බලපෑමක් ඇති කරන තත්ත්වයක්ද මේ රෝගයට? සාමාන්‍යයෙන් වේදනානාශකයක් ගන්නකොට ගොඩාක් අය කියන දෙයක් තමයි මේ කරුණු දැනගන්න ඕනෙත් නැහැ කියනවා. ඕවා ගන්න එපා වැඩිය. ඕවෙන් ප්‍රශ්න ඇති වෙනවා බොන්න එපා කියලා. ඔව්. ඒ කතාවෙත් ඇත්තක් තියෙනවා. හැබැයි වේදනානාශකය බොන්න රෝගියාට සිද්ධ වෙන හේතුකුත් තියෙන එතනත් සාධාරණත්වයක් තියෙනවා. ඒ කියන්නේ අරුණි එන්ඩෝමෙට්‍රියෝසිස් රෝගියාගේ ප්‍රධානම ලක්ෂණය තමයි බරපතල වේදනාව. සාමාන්‍ය වේදනාව නෙමෙයි. සාමාන්‍ය වේදනාව කාන්තාවක් ඌල ගන්න පුළුවන් සාමාන්‍ය ආර්ථව දිනවල ඇති වෙන මේ සාමාන්‍ය තත්ත්වයක්. හැබැයි සමහර එන්ඩෝමෙට්‍රියෝසිස් රෝගීන් මේ ඊයේ පෙරේද මට මගේ එක රෝගියෙක් කිව්වා දැන් නම් ડોක්ටර් මගේ මේ මෙන්සස් හදනවා මම දන්නෙත් නෑ කියලා. මේ සත්‍ය දෙයක්. ඒ කියන්නේ ඉච්චරටම දෙයක් ආයුර්වේද වෙදකමින් මම කරපු දෙයක් මට බොහොම බරපතල විදිහට. ඒ කියන්නේ ඒ රෝගියා මගේ කාමරය ඇතුළට එන්නේ අපි කියන්නේ අර මූණ හදාගෙන එනවා කියලා. ඔව්. බොහොම අපහසුයි කියන්නේ. කොටිම ස්වාම පුරුෂයෙක් පෞල් ජීවිතය ගත කරන්න පවා අපි ඉතාමත් අපහසු තත්ත්වයකට හිටපු කාන්තාවක් අද වෙනකොට ඇය කියනවා ඇයට ආර්ථවය හැදෙනවා ඇය දන්නේ නැති තරම් කියලා. මට ඒක පෞද්ගලික වෛද්‍යරයාට මටත් ලොකු සතුටක් නේ. ඉතින් මේ වේදනානාශක ගැනීමේදී මේ අධික වේදනාව ඌලා දරාගෙන ඉන්න අපහසු වෙනවා. ඇයට ඇගේ ජීවිතයේ සියලු කටයුතු සමානලට කරගන්න පවා අරුණි හරි අපහසු වෙනවා. ඒ අපහසු වුණාම ඒ වගේ වෙලාවකට වේදනානාශකයක් ගත්තා කියලා ආයුර්වේද වෛද්‍යවරයෙක් හැටියට මම රෝගියාට ඒක දොස් කියන්නේ නැහැ. ඒ කියන්නේ අපේ සිංහල වහරේ තියෙන දෙයක් තුවාලේ තියෙන කෙනා තමයි දන්නේ වේදනාව. තුවාලේ වේදනාව. ඉතින් ඒ වෙලාවට අපි චුට්ටි අවස්ථාවක් අර රෝගියාට දෙන්න ඕනේ. මොකද මේ වේදනාව උල ගන්න අපහසු වෙනවා. ඒකේ ජීවිතේ කටයුතු කරගන්න අපහසු වෙනවා. රක්ෂාවට යන කෙනෙක් නම් රක්ෂාවට යන්න බැරි වෙනවා. පාසල් යන කෙනෙක් නම් දරුවෙක් නම් පාසල් යන්න අපහසු වෙනවා. මේ වගේ ජීවිතේ සෑම කටයුත්තක්ම විවාහ වෙච්ච කෙනෙක් නම් එදාට හස්බන්ඩ්ටත් හරි සරදයක් වෙනවා. ඉතින් ඒ වගේ අපහසු වෙනවා. හැබැයි මේ රෝග සඳහා වේදනානාශක ගන්න ඔබ මේ අවස්ථාවේ අපිත් සමග රැඳී ඉන්නවා නම් ඔබ මේ දේ හොඳට මතක තියාගන්න. හදිස්සියකට වේදනානාශකයක් ගත්තට කිසිම ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඔබට ගැළපෙන වේදනානාශකයක් වෛද්‍ය උපදෙස් මත පමණක් ගන්න. ඒ හැරෙන්න ඔබ හිතන විදිහට වේදනානාශක පාවිච්චි කරන්න යන්න එපා. වේදනානාශක වලින් ඇති බිය හැකි අතුරු උපද්‍රව ගොඩක් තියෙනවා. මේ වේදනානාශකයෙන් ඔබේ වේදනාව යටපත් වුණාට පස්සේ ඔබ හිතනවා නම් ඔබේ රෝගය සුව වුණා කියලා ඔන්න ඔතන වරද්ද ගන්න එපා. ඒ වේදනානාශකයෙන් සිද්ධ වෙන්නේ ඒ වේදනාව අඩු කිරීම යටපත් කිරීම පමණයි.
වේදනානාශකයෙන් රෝගය සුව වෙන්නේ නැහැ. හොඳයි. අපි එතනින් එහාට ඒ ගැන පැහැදිලි කරමු ඇතුළේ අපිට දුරකථන ඇමතුමක් තියෙන නිසා අපි මේ අවස්ථාව ලබා දෙමු. සුබ උදෑසනක්. සුබ උදෑසනක්. ඔව් කියන්න ඔබතුමියගේ නම කොහෙන්ද සම්බන්ධ වෙන්නේ? ඔව් මම බත්තර මුල්ලෙන් හසන්ති කතා කරන්නේ. ඔව් හසන්ති මහත්මිය කියන්න ඔබේ ප්‍රශ්නය. ඔව් මම ඇත්තටම ගත්තේ මේ කෝල් එක ගත්තේ අපේ දොස්තර මහත්තයාට ස්තුති කරන්න. මොකද මම සුප්‍රීම ටීවී එකේ මේ ප්‍රෝග්‍රෑම් එක බලලා මම ડોක්ටර් ළඟට ගිහිල්ලා බෙහෙත් ගත්තා. බෙහෙත් අරගෙන මේ තිබුණා මම ගොඩක් ප්‍රතිකාරයකට පත් වෙන කෙනෙක්. ඒ කියන්නේ තේරෙන්නේ මම ඔව් හසන්ති මහත්මිය මම හිතන්නේ මේ පැහැදිලි නෑ ඔබ කියන එක දුරකථන මාර්ගයේ යම් දෝෂයක් හින්දාද දන්නේ නැහැ ටිකක් පැහැදිලි මදි. නමුත් අපි බලමු ආයෙත් උත්සාහ කරලා කතා කරන්නකෝ බලන්න. ඔව් මම කතා කරේ ડોක්ටර්ට ස්තුති කරන්න. ඔව් මම ડોක්ටර්ගෙන් බෙහෙත් ගත්තා. මේ සුප්‍රීම ටීවී එකටත් ડોක්ටර්ට ස්තුති කරන්නයි මම ගත්තේ. මම ගොඩක් මේ රෝගය නිසා පීඩා විඳපු කෙනෙක් නේ. ඒකෙන් ડોක්ටර්ගේ බෙහෙත් අරගෙන මම දැන් සෑහෙන සුවාසයටපත් වෙලා තියෙනවා. දැන් මට මාසික සැකීමක් එතෙමනම ඒ වගේ කියන්නේ ඒකයි මම දැන් මේ ප්‍රෝග්‍රෑම් එක බලන කෙනෙක් වුණා ડોක්ටර් ළඟට ගිහින් ප්‍රතිකාර ලබා ගන්න කියලා කියන පණිවිඩය කියන්න තමයි මට ඕනේ. හොඳයි හසන්ති. මගේ අතනේක බොහොම සුවාතරපත් කිරීම. හොඳයි හසන්ති මහත්මිය බොහොම ස්තුතියි සම්බන්ධ වුණාට සහ ඔබේ අත්දැකීම තුළින් ඔබ තවත් කෙනෙක්ට ඒ පණිවිඩය අරගෙන යන දුරකථනයෙන් සම්බන්ධ වෙච්ච එකත් ඉතාමත් වටිනවා. ඒ වගේම 070 695 695 අපේ දුරකථන මාර්ගයට ඕනම කෙනෙක්ට මේ මොහොතේ සම්බන්ධ වෙන්න පුළුවන්. වෛද්‍යතුමාගෙන් යම් අදහසක් විමසන්න, ඒ වගේම යම් උපදෙසක් ලබා ගන්න සහ ඔබේ අදහසක් කියන්න. වෛද්‍යතුමනි ඇත්තටම මේවා තමයි වෛද්‍යතුමාට සතුට ලැබෙන තැන් නේද? ඇත්ත වශයෙන්ම මේ වගේ දේවල් දැනගත්තම මගේ රෝගීන් ඇවිල්ලා ඔවුන්ගේ සුවය කතා කරනකොට ඔවුන් සමහර වෙලාවට ගැප් ගන්න බැරුව හිටපු අය ගැප් ගත්තම මම පෞද්ගලිකව ඔවුන් වගේ මමත් සතුටු වෙනවා. මොකද එකක් ඇවිල්ලා මගේ උත්සාහය ජයග්‍රහණයක් අනිත් දේ තමයි ආයුර්වේද ප්‍රතිකාරයේ තියෙන වටිනාකම. මොකද මම හැමතිස්සෙම ආයුර්වේද ප්‍රතිකාරයේ තියෙන හරය සහ වටිනාකම ජනතාවට කියලා දෙන්න උත්සාහ කරන වෛද්‍යවරයෙක්. මගේ වෘත්තීය ජීවිතේම ගත්තොත් මම ගොඩක් ආයුර්වේද වෙනුවෙන් පෙනී හිටපු ආයුර්වේද වෙනුවෙන් කතා කරපු හඬ නගපු වෛද්‍යවරයෙක්. මොකද මෙවැනි දේ දැන් මේ කතා කරපු කාන්තාව පමණක් නෙවෙයි විශාල මම ඇයට ස්තුතිවන්ත වෙනවා මේ වෙලාවේ විවෘතව ඇයගේ අදහස් ප්‍රකාශ කිරීම සම්බන්ධව විශාල රෝගීන් සංඛ්‍යාවක් ඉන්නවා මේ වගේ ගැටලු වලට පත් වෙලා ශල්‍ය කර්ම වලට ලක් වෙලා සමහර අය ශල්‍ය කර්ම නියම කරපු අය ශල්‍ය කර්ම නොකර අපි ආයුර්වේද ප්‍රතිකාර වලින් සුව කළා බොහෝ සාර්ථක ජීවිතයකට. මොකද වේදනාවත් එක්ක ඉදිරියට යන්න බොහොම අමාරුයි ජීවිතේ. කාන්තාවක් හැටියට ඔබත් දන්නවනේ මේක කාරණාව සම්බන්ධව. ඉතින් මේ தත්ත්වය ඇත්තටම ඉතාම සාර්ථකව ආයුර්වේද ප්‍රතිකාර වලින් සුව කරන්න පුළුවන්. ඉතින් මම අර වේදනානාශක කියන කිව්වේ අරුණේ වේදනානාශකයෙන් తాවකාලිකව ඒ පිහිට ලබා ගන්නතර කමක් නැහැ. හැබැයි පුරුද්දට වේදනානාශක ගන්න යන්න එපා. ඒ වගේම වේදනාව අඩු වුණාම රෝගය සනීපුණා කියලා හිතන්නත් එපා. ඔබට ආර්තවය කියන එක මාසයකට වතාවක් හැදෙන දෙයක්. එතකොට ඒ ආර්තවය මාසයකට වරක් හැදෙනකොට ඔබ මේ පීඩනයට ලක් වෙනවා නම් ඒ පීඩනයට අදාළ වෙන්නා වූ රෝගය මේ අපි මේ කතා කරන්නේ එන්ඩෝමෙට්‍රියෝසිස්. හැබැයි එන්ඩෝමෙට්‍රියෝසිස් වලට අමතරව තවත් මේ වගේ වේදනාවන් තිබෙන රෝග තියෙනවා. මම ඉදිරියේදී බලාපොරොත්තු වෙන ඒවා ගැන පපා කතා පැහැදිලි කරලා දෙන්න. දැන් උදාහරණයක් ගත්තොත් ඇඩිනෝමයසිස්. ඉතාම වේදනාකාරී රෝගයක්. ඔව්. ඉතින් මේ වගේ රෝග නිසා කාන්තාව දැඩි පීඩනයකට ලක් වෙනවා. සමහර විට කාන්තාවට ඇය කාන්තාවක් වීම ගැන දුක හිතෙනවා, කනගාටු වෙනවා. ඉතින් ඒ නිසා මෙවැනි අවස්ථාවකදී අනිවාර්යෙන් ඔබ වෛද්‍ය ප්‍රතිකාර, ආයුර්වේද වෛද්‍ය ප්‍රතිකාර ලබා ගන්න. මේ එන්ඩෝමෙට්‍රියෝසිස් කියන රෝගය ගොඩක් අය දන්නේ නැහැ. ආයුර්වේද ප්‍රතිකාර වලින් ඔබේ වේදනාවත් රෝගයත් ඇතුළත චොකලට් සිස්ට් වගේ දේවල් හැදෙනවා. මේ තත්ත්වයන් සෑම දෙයක්ම ඔබට වෙනස් කරලා දෙන්න පුළුවන්. හොඳයි. අපි මේ හැබැයි කියන උපදේශ එක හරියට වැඩ කරන්න ඕනේ. පිළිපදින්න ඕනේ. හොඳයි. අපි මේ පිළිබඳව ඊළඟට දැන් කතා කරමු වෛද්‍යතුමනි විශේෂම ආයුර්වේද ප්‍රතිකාර සහ ඒ ප්‍රතිකාර ක්‍රම පිළිබඳව. හැබැයි ඊට කලින් අපිට තවත් දුරකථන ඇමතුමක් තියෙනවා. සුබ උදෑසනක්.
හලෝ. ඔව් සුබ උදෑසනක් ඔබතුමීගේ නම සහ කියන්න කොහෙන්ද සම්බන්ධ වෙන්නේ? පැහැදිලි නෑ. මගේ නම ලාලනී. ඔව් ලලනි මහත්මිය අපේ කතාබහ අපහසුවකින් තොරව කරගෙන යන නම් පොඩි දෙයක් ඔයාලට කරන්න සිද්ධ වෙනවා. රූපහිනියට හුම්කම් දෙන්න එපා. රූපහිනී යන්ත්‍ර ශබ්දය හොඳින්ම අඩු කරලා දුරකථනයේ ඔස්සේ අපිට සවන් දෙමින් ප්‍රශ්න ඉදිරිපත් කරන්න. එතකොට ඉක්මනින් අපිට ඔබට අවස්ථාව දෙන්නත් පහසුයි සහ අපිට පිළිතුර වෛද්‍යතුමාගෙන් ලබා ගන්නත් පහසුයි කාලයත් යන නිසා. ලලනි මහත්මිය ඔව්. ඔව් කතා කරනවා. ඔව් ඉක්මනින් කියන්න මොකද්ද ඔබතුමීගේ ගැටලුව? මගේ බඩේ පැත්තක් රිදෙනවා. ඔව්. ඔව් කියන්න. ඕකේ. ඉතින් ඒක මේ එක වෙලාවකට විතරයි දැනෙන්නේ. අනිත් වෙලාවට නැහැ. ඔබ බලාපොරොත්තු වෙන්නේ බඩේ පැත්ත රිදෙන්නේ ඇයි කියන එක දැනගන්නද? ඔව්. ඒ ඇයි කියන එක ඔය වචන දෙක තුනෙන්ම නම් උත්තර දෙන්න අමාරුයි. ඔව්. ඒ කියන්නේ කාන්තාවගේ බඩේ පැත්තක් රිදෙන්න පුළුවන් සියලුම දේවල්මත් ආර්ථව ප්‍රශ්න නෙමේ. අපි හිතමු මේ කාටත් පොදු රෝග තියෙනවනේ සමහරවිට ગેස්ට්‍රයිටිස් වගේ රෝග තවත් සමහරවිට ආත්මාවාසිත රෝග ඒ වගේම තවත් අපේ ශරීරයේ ගත්තම උදර ප්‍රදේශයේ ගත්තම මේක ඇතුලේ විවිධාකාර වූ අවයව ගණනාවක්. ඒ කියන්නේ ඉන්ද්‍රියන් ගණනාවක්. ඒ කියන්නේ ඒ ඉන්ද්‍රියන් වල යම් හේතු කාරණා නිසා මෙවැනි වේදනාවල් ඇති වෙන්න පුළුවන්. ඔබ මම මේ අහන දේවල් වලට පොඩ්ඩක් උත්තර දෙන්න. ඔබට මේ වේදනාව ඇති වෙන්නේ කොයි වගේ වෙලාවටද? හොඳයි දුරකථනයේ විසන්දි වෙලා රැඳී ඉන්නවද? නෑ දුරකථනයේ විසන්දි වෙලා තියෙන්නේ. ඉතින් ඔබ මේ වෙලාවේ රැඳී ඉන්නව නම් අපිත් එක්ක මේ අපිව නරඹනවා නම් ඔබ අනිවාර්යයෙන්ම වෛද්‍ය පරීක්ෂණයක් වෙත යොමු වෙන්න ඕනේ. වෛද්‍යරයත් යොමු වෙන්න ඕනේ. බාහිර ප්‍රතිකාර ලබා ගන්න කැමති නම් එන්න. එතකොට අපිට බලන්න පුළුවන් මේක ගර්භාෂාශ්‍රිතවද ඩිම්බකෝෂවල ප්‍රශ්නයක්ද එහෙම නැත්නම් අක්මාවේ ප්‍රශ්නයක්ද ආමාශය ප්‍රශ්නයක්ද බඩවැල් වල ප්‍රශ්නයක්ද ගොඩක් හේතු තියෙනවා. ඒ කියන්නේ අපිට වේදනාවක් ඇති වෙච්ච පමණින් මේක වෙන්නේ එන්ඩෝමෙට්‍රියෝසිස් කියලා සියලුම වේදනාවන් අපිට එහෙම කියන්න බෑ. ඔව්. හොඳයි අපි වැඩසටහන අවසානයේදී වෛද්‍යතුමාගේ දුරකථන අංක සඳහන් කරනවා. ලලිත මහත්මිය ඔබටත් පුළුවන් හැම කෙනෙක්ටම පුළුවන් දුරකථන අංකයට කතා කරලා දිනයක් වෙලාවක් පහසු පරිදි වෙන් කරවාගෙන වෛද්‍යතුමා මුණ ගැහෙන්න ඔය රෝග සඳහා පරීක්ෂාවකට ලක් වෙන්න. හොඳයි. වෛද්‍යතුමනි අපි මේ පැහැදිලි කරමින් හිටියේ දැන් එන්ඩෝමෙට්‍රියෝසිස් රෝගී තත්ත්වය පිළිබඳ ආයුර්වේදයේ ප්‍රතිකාර මගින් මේ කාරණාව සුව කරන්න පුළුවන්ද සහ ශල්‍ය කර්මයට ලක්වීම පිළිබඳ අපි පසුගිය සතියේ කතා කරා. ශල්‍ය කර්මෙන් පසුවත් මේ නැවත ඇතිවීමේ හැකියාවක් තියෙනවා කියලා වෛද්‍යතුමා එතනදී පැවසුවා. එතකොට ශල්‍ය කර්ම වලට ලක්වෙච්ච රෝගීන් ඉන්නවා නම් ඔවුන්ටත් ආයුර්වේද ප්‍රතිකාර වලට යොමු වීමේ හැකියාවක් තියෙනවාද කියන කාරණයක් සම්බන්ධ කරලම අපි කතා කරමු. සුව කරන්න පුළුවන් බව අද මේ සාකච්ඡාවේදීම අපිට ගම්මිය වුණා. දෙවෙනි කාරණාව තමයි ශල්‍ය කර්ම නැතුව සුව කරන්න පුළුවන්ද කියනකොට ගොඩක් අය හිතන්න පුළුවන් ශල්‍ය කර්ම අපි කරන්නේ නැති නිසා ශල්‍ය කර්ම නැතුව ආයුර්වේදයෙන් බෙහෙත් වලින් පමණක් කරන්න පුළුවන් කියන එක කතා කරනවා කියලා. එහෙම හිතන්න එපා. ආයුර්වේද වෛද්‍යවරයා යම්කිසි රෝගියෙකුගේ ශල්‍ය අවස්ථාව, ඒ කියන්නේ ඖෂධ වලින් දැන් මා වෙත යොමු වෙන සමහර රෝගීන් ඉන්නවා ඖෂධ වලින් සුව කළ නොහැකි මට්ටමේ රෝගීන්. ඔවුන් දන්නවා ඔවුන්ට මම උපදෙස් දීලා මඟ පෙන්වීම කරලා තියෙනවා ඔබේ රෝගයට මේකයි තත්ත්වය ඔබ අනිවාර්යෙන් සර්ජරිකකට යොමු වෙන්න සිද්ධ වෙන බව. මේ එන්ඩෝමෙට්‍රියෝසිස් රෝගයේදී බරපතල තත්ත්වයට මතු වුණාම මම පසුගිය සතියේ රූප සටහනක් පෙන්නුවා මට ලබා දෙන්න පුළුවන් නම් කොටස් 4ට වෙන් කරපු එන්ඩෝමෙට්‍රියෝසිස් තත්ත්වය. එතකොට මට නැවතත් ඔබට පොඩි පැහැදිලි කිරීමක් කරන්න පුළුවන්. ඒ රූප සටහන ලබා දෙන්න පුළුවන් නම් මොකද ඒ රූප සටහනේ අවසාන අවස්ථාව ගත්තම ගොඩාක්ම ගර්භාෂයට හානි වෙච්ච අවස්ථාවක්. ඔව් හොඳයි. අපි රූප සටහනත් අරගෙන වෛද්‍යතුමා ඔය කියපු කාරණා පිළිබඳ පැහැදිලි කරගමු. දුරකථන ඇමතුමක් තියෙන නිසා අපි මේ අවස්ථාව ලබාගෙන ඉවර වෙලා පැහැදිලි කිරීම වෙත යමු. සුබ උදෑසනක්. ආයිබෝන් මම මේ නමලින් කතා කරන්නේ ධම්මයක් විදිහින්. ඔව්. අවුරුදු ගානක්ම දැන් ඉංග්‍රීසි අමාරු අතපය කැක්කුම පොල්ලේ කැක්කුම තියෙනවා. සිංහල බේත් කරා ඉංග්‍රීසි බේත් කරා කිසිම දෙයකින් අඩුවක් නැහැ තාම. ඔබේ වයස කීයද? දැන් 51යි. 51 ආර්ථවේ නතර වෙලාද? ඔව්. ආර්ථවේ නතර වුණාම කාන්තාවන්ට විවිධාකාර අපහසුතාවයන් ශරීරයේ ඇති වෙනවා. ඒ කියන්නේ ඇඟේ රස්නය උණුසුම් තත්ත්වය ඇති වෙනවා.
ඒ වගේම හන්දිවල වේදනාවන්, මස්පිඩු වේදනාවන්, උදාසීන ගතියක් පොඩ්ඩක් වැඩ කරනකොට අර වෙනද කරපු වේගය. මොකද කාන්තාවන් තරුණ කාලේ හරි කඩිතරයිනේ වැඩ කරනකොට. ඇත්තටම ඔවුන් එක වැඩ කරනකොට සමානලාට පිරිමියා දෙවෙනි වෙනවා. එච්චරටම කාන්තාව කඩිසරයි. දවසකට කරන්න පුළුවන් වැඩ සංඛ්‍යාව ඇය එක මොහොතේ වැඩ ගොඩක් කරන කෙනෙක් කාන්තාව කියන්නේ. නමුත් ඇය මැදිවියට එනකොට ඇයගේ මේ තියෙන ක්‍රියාශීලීත්වය චුට්ට අඩු වෙනවා. එතනදී මේ මස්පිඩු වේදනාවන්, සන්ධි වේදනාවන් නැති වෙන්න පුළුවන්. ඔබේ ආතරයිටිස් නිසා ඇති වෙන්නත් පුළුවන්. මොකද කාන්තාවන්ට මැදි වයසට එනකොට ආතරයිටිස් හැදීමේ සම්භාවිතාවය වැඩි. හැබැයි ආතරයිටිස් නෙමේ හැම වේදනාවක්ම සමහර විට මස්පිඩු වේදනාවන්, සන්ධි වේදනාවන් නැති වෙනවා. ඔබ පරීක්ෂණයක් කරගත්තද දුරකථනයේ රැඳී ඉන්නවද දන්නේ? ඔව් දමයන්ති මහත්මිය දුරකථනයේ රැඳී ඉන්නවද? ඔව් ඔබ පරීක්ෂණයක් කරගත්තද? ඔව් පරීක්ෂණ රුධිර පරීක්ෂණ? ඔව් ඔක්කොම කරායි කිසිම ප්‍රශ්නයක් නැහැ කියනවා. හරි, කිසිම ප්‍රශ්නයක් නැත්තම් මේ වෙන්නේ ඔබේ අර මැදිවියේදී ඇතිවෙන ආර්තවය නතර වෙන කාලේ. ඒ නතර වෙන කාලයේදී නතර වුණාම කාන්තාවකට ඇතිවෙන පොදු ගැටලු ටිකක් තියෙනවා. ඒවා අපි සලකන්නේ රෝග හැටියට නෙමේ, ආර්තවය නතර වෙන කාලෙදී ඇයට ඇතිවෙනා වූ අපහසුතාවයන් නිසා මෙය සුව කළ හැකි. හැබැයි නැවත ආර්තවය ඇති කිරීමක් නෙමේ. මොකද සමහර ක්‍රම තියෙනවා හෝමෝන ඖෂධ දීලා නැවත ආර්තවය ඇති කරලා එවැනි ප්‍රතිකාර කරන ඒවට යන්න එපා. මොකද එවැනි දේවල් වලදී සමහර විට අනාගත හානි වෙන සිරුරට හානි කර තත්ත්වයන් මතුවෙන්න බොහෝ දුරට ඉඩ තියෙනවා. ඔබ දුර බැහැර පළාතක නිසා ඔබට එකවතාවක් මාව හමු වෙන්න එන්න පුළුවන් නම් ඔය ප්‍රශ්නෙට මම උත්තරේ හොයලා දෙන්නම්. ඒ තියෙන පරීක්ෂණ වාර්තාවත් අරගෙන එන්න. එතකොට මට ඒ සඳහා ඔබට මඟ පෙන්වීමක් කරන්න පුළුවන්. මොකද දුරකථනයේ මේ ප්‍රශ්නෙට ලොකු වෙලාවක් ගත වෙනවා. හොඳයි. එතකොට ඒක කියලා දෙන්න අපිට අපහසුයක් වෙනවා. අපහසුයි. දමයන්ති මහත්මිය බොහොම ස්තුතියි කතා කරාට. මොකද මේ කාරණේ පොදු කාරණා ගොඩක් කාන්තාවන්ට තියෙන ප්‍රශ්නයක්. ඔව්. ඉදිරියේදී අපිට කතා බහට ලක් කරන්න අවශ්‍ය වෙන මාතෘකාවක් මොකද කාන්තාවගේ ආර්තවය නතර වුණ කාලෙදී කාන්තාවට සිද්ධ වෙන ප්‍රශ්න ටිකත් කතා කරන්න ඕනේ. හොඳයි. අපි වැඩසටහන අවසාන වෙනත් එක්ක රැඳී ඉන්න අපි වෛද්‍යමගේ දුරකථන අංක මතක් කරනවා. හැම කෙනෙක්ට පුළුවන් ඒ දුරකථන අංක වලට කතා කරලා ඔබේ අවශ්‍යතාවය අනුව වෛද්‍යතුමා මුණ ගැහෙන්න. හොඳයි. වෛද්‍යතුමනි අපි දුරකථන ඇමතිපිට යන්න කලින් පැහැදිලි කරන්න සූදානම්ින් හිටියේ මේ රෝගී තත්ත්වය ආයුර්වේද ප්‍රතිකාර මගින් සුව කරන හැටි ඡායාරූපයත් අපිට ලැබෙයි. ඒ අතර අපි පැහැදිලි කරමු. ඔව්. මේ එන්ඩෝමෙට්‍රියෝසිස් රෝගය සාමාන්‍යයෙන් අපි කාණ්ඩ 4කට බෙදෙන බව මේ ගැන කලින් අපි පැහැදිලි කිරීමේදී කරා. මේ මුල් කාණ්ඩ ටික අපිට දැන් මේ පේනෝනේ කාණ්ඩ 4කට වෙන් කළා දක්වන සටහන. මේ සටහනේදී මුල් අවස්ථා දෙක සාමාන්‍ය මට්ටමේ බොහොම ප්‍රතිකාර වලින් සරලව විසඳිය හැකියි. නමුත් දෙවෙනි මට්ටමට එනකොට ටිකක් ප්‍රතිකාරවලදී ටිකක් අපහසුතාවයන් තියෙනවා. ඒ අපහසුතාවයන් එක ඒත් ගොඩ දාලා දෙන්න පුළුවන්. ඒක ආයෙත් ප්‍රශ්නයක් නෑ. මේ තුන්වෙනි හතරවෙනි අවස්ථාවන් වලට එනකොට රෝගියා තේරුම් ගන්න ඕනේ සමහර විට රෝගියා දන්නේ නැහැ මේ තුන්වෙනි තත්ත්වයට ඇවිල්ලා හතරවෙනි තත්ත්වයට ඇවිල්ලා කියන එක රෝගියා දන්නේ නැහැ. ලැප්‍රොස්කෝපි එකකින් තමයි මේක හරියටම මොන කාණ්ඩයේද කියන්න පුළුවන්. ඒක ස්කෑන් වාර්තාවෙන් උනොත් කාණ්ඩ වෙන් කිරීම හරියටම කියන්න බෑ. මේ හානිය වුණාම මේ හරහා ඇයගේ ශරීරයේ අභ්‍යන්තරයේ තියෙන අනිකුත් ඉන්ද්‍රියන් වලටත් යම් යම් බලපෑම් ඇති වෙනවා. මේ කාලේදී ඇයගේ වේදනාව දැන් මේ 3 වෙනි සහ 4 වෙනි කියන අවස්ථාවේදී ඇය බලවත්සේ පීඩාවටපත් වෙනවා. කොටින් මම අර කලින් කිව්වා මතකද ස්වාමි පුරුෂයා එක්ක සම්බන්ධ වීම පවා ඇය ප්‍රතික්ෂේප කරනවා. එතකොට ඇයගේ පෞල් ජීවිතයේ ඇයට සුන්දරව ගත කරන්න තියෙන අවස්ථාව, වින්දනයේ තියෙන අවස්ථාව පවා ස්වාමි පුරුෂයාට පවා අසාධාරණයක් සිද්ධ වෙන රෝගයක්. මේ තත්ත්වයේදී ඊටාම බරපතල ලෙස ඉන්ද්‍රියන් වලට හානි වෙලා තියෙනවා නම් සමහරවිට ඩිම්බකෝෂ වෙන්න පුළුවන්, පැලොපිය නාල වෙන්න පුළුවන්. ඒවට හානි වෙලා තියෙනවා නම් සමහර අවස්ථාවල වලදී ඒ ඉන්ද්‍රියන් හෝ සම්පූර්ණ ඉන්ද්‍රිය හෝ කොටස් වශයෙන් ඉවත් කරන්න සිද්ධ වෙනවා. ඒ කියන්නේ ප්‍රතිකාර කළත් සුව කරන්න අපහසු තත්ත්වයන් තියෙනවා 4 වෙනි අවස්ථාවේදී. හැබැයි 4 වෙනි අවස්ථාවේදී ඔබ කැපවීමෙන් කටයුතු කරොත් මොකද මේ රෝගය කවුරු හරි හිතනවා නම් මාසෙකින් දෙකකින් එන්ඩෝමෙට්‍රියෝසිස් වගේ බරපතල රෝගයක් සුව කරන්න පුළුවන් කියලා ඒක කරන්න අපහසුයි. මුල් අවස්ථාවේදී මාස දෙක දැන් ওই බරපතල අවස්ථාවන් වලදී අපි මේ රෝගීන්ව ආයුර්වේද සම්බාහන ක්‍රමවලට යොමු කරනවා. ඒ වගේම ආයුර්වේද වස්ති ක්‍රම තියෙනවා.
මේක සම්පූර්ණ ක්‍රමයේ මේකයි කියලා පැහැදිලි කරන්න කියොත් ගොඩක් වෙලා යනවා. දැන් මේ අවස්ථාවේදී පාවිච්චි කරන තෛල අභ්‍යංග ක්‍රම, වාස්ති ක්‍රම මේ දේවල් පාවිච්චි කරලා අභ්‍යන්තරික සහ බාහිර ඖෂධ ක්‍රමත් එක්ක මේ ඇතුළත ඔබ දැක්කනේ සටහනේ රතු පාට කැදලි තිත් වගේ ඇඳපු රූප සටහනක්නේ. මේක ඇත්තටම ඡායා රූපයක් දැක්කොත් අර පේන තිත් ටික මේ ඇවිල්ලා චොක්ලට් සිස් තත්ත්වයක් තමයි ගොඩක් දුරට ඔය පෙන්වුම් කරන්නේ. එතකොට මේ තත්ත්වය ඉන්ද්‍රියන්ගේ දැන් මේක ශාරීරික පැතිරෙනවනේ. දැන් ඔබට පේනවනේ මේ ඡායා රූපේ ඩිම්බකෝෂ වලට ගර්භාෂයේ පිටත ගර්භාෂය තුල පවා මේ අභ්‍යන්තරික සිවියට සමාන සිවි කොටස් මේ පිටත හැදිලා තියෙනවා. දැන් මේ හරහා රුධිරය වහණය වෙනවා. මේ වහණය වෙන රුධිරය සිරුරේ අනිකුත් ඉන්ද්‍රියන් වලටත් යනවා. මොකද එළියට පේන ලෙඩක් නෙමෙයි මේක. එළියට දැනෙන්නේ වේදනාව පමණයි. එදාට මූණ දැක්කම කියන්න පුළුවන් අමාරුයි ඉන්නේ කියලා. නමුත් වෙලා තියෙන ප්‍රශ්නය මේක ඇතුළත මේ ගැටලුව සුළු වශයෙන් හෝ බරපතල වශයෙන් සිද්ධ විය හැකියි. මෙතනදී අපි ආයුර්වේද ක්‍රමවලදී ආයුර්වේද ප්‍රතිකාරයේදී අභ්‍යන්තරික සහ බාහිර ඖෂධ දීලා රෝගියාට දෙන උපදෙස් ඒ සෑම දෙයක්ම හරි පිළිවෙලකට හරියට කටයුතු කරොත් අනිවාර්යයෙන්ම වගකීමෙන් කියන්න පුළුවන් මෙවැනි රෝගීන්ට ඊටාම සාර්ථක ප්‍රතිඵල ආයුර්වේද ප්‍රතිකාර තුලින් ලබා දෙන්න පුළුවන්. ඉතින් අරුණි ගොඩක් රෝගීන් වෙන්නේ වේදනාව අඩු නම් දැන් ප්‍රතිකාර කරනකොට කැක්කුම අඩු වෙනව නේද? ඔව්. එතනින් පස්සේ වෙදකම ඕනෙත් වැඩි හරි කියලා ඉඳගෙන ඔක්කොම නවත්තනවා. නවත්තලා ආයෙ ටික දවසකින් ආයෙත් දුවගෙන එනවා. මේක අපි නිතර දකින තත්ත්වයක්. ඉතින් රෝගියෙක්ගේ පැත්තෙන් ඒකත් වැරදි කියන්න බැරි තැනකුත් තියෙනවා. රෝගේ බරපතලකම කියලා දුන්නම ඉවසීමෙන් කරන්න ඕනේ. වැරදි කියන්න බෑ කියන්නේ මෙහෙමයි. කවුද කැමති අරුණි මාස ගණන් අවුරුදු ගණන් බෙහෙත් බොන්න? මේ ඔබට උපදෙස් දෙන මමවත් කැමති නෑ. නමුත් එකක් මතක තියාගන්න රෝගය අනුවයි ප්‍රතිකාර කරන්න වෙන්නේ. රෝගය බරපතල නම් ප්‍රතිකාරයක් චුට්ටක් ඉවසීමෙන් කැපවීමෙන් කරන්න. සුළු දෙයක් නම් අපි සුළුවෙන් විසඳලා දෙනවා. හොඳයි. එන්ඩෝමෙට්‍රියොසිස් රෝගී රෝග තත්ත්වය පිළිබඳව අපි සති කිහිපයක් පුරා වෛද්‍යතුමා හැම තැනක්ම ආවරණය වෙන විදිහට හැම විශේෂයෙන්ම මේ රෝග තත්ත්වය ඒ වගේම මේක කොහොමද කෙනෙක්ට ඇති වෙන්නේ ඇතුළට පස්සේ දැනෙන ලක්ෂණ සහ ඉන් අනතුරුව ප්‍රතිකාර ශල්‍ය කර්ම සහ කොයි විදිහටද ඔබ ඒ සියලු දේවත යොමු වෙන්න ඕන නිසා ආයුර්වේදය තුළින් කොහොමද මේක අර වෛද්‍යතුමාක වගේ ඉවසීමෙන් ප්‍රතිකාර කිරීම තුළින් සුවතාවයක් ඔබට ලබා ගන්න කියන කාරණය පිළිබඳව පැහැදිලි කරා. අපි දුරකථන අංක මතක් කරනවා. ඔබට පුළුවන් වෛද්‍යතුමාට කතා කරන්න යම් ගැටලුවක් තියෙනවා නම් උපදෙසක් ලබා ගන්න. තව වෛද්‍යතුමාව මුණ ගැහෙන්න අවශ්‍ය නම් මේ සඳහා අවශ්‍ය පසුබිම සකසා ගන්න ඔබට පුළුවන් 0112 76 94 86 0112 76 94 86 කියන දුරකථන අංකයට හෝ ශනික ඇමතුම් අංකය 0778යි 88 69යි 87 0778යි 88 69යි 87 කියන දුරකථන අංකයට හෝ කතා කරන්න. ඒ වගේම අබේවර්ධන ආයුර්වේද ඖෂධාලය නම්බර 22D දුම්රිය පොළපට මග නුගේගොඩ කියන ස්ථානයට ගියත් වෛද්‍යතුමා මුණ ගැහෙන්න ඔබට අවස්ථාව තියෙනවා. ඉතින් දිනයක් වෙලාවක් වෙන් කරවාගෙන වෛද්‍යතුමා මුණ ගැහෙනොත් ඔබේ කාරණේ වෙනුවෙන් වෛද්‍යතුමාට වෙලාවක් ලබා දීම පහසු වෙයි. හොඳයි. අපි ස්තුතිවන්ත වෙනවා දවසේ සහභාගීත්වය වෙන අපි ලබන අඟහරුවාදාවේදීත් බලාපොරොත්තු වෙන වෛද්‍යතුමාත් එක්ක තවත් මෙවැනි වැදගත් සාකච්ඡාවක් සුවති උදෑසන තුලින් සිදු කරන්න. ආයුබෝවන්. ආයුබෝවන්.